Welcome to ePal channel. Increase sales offering and exceptional customer service. eBay එකේ තියෙන වාගේ sales ටික increase කරගන්න පුළුවන්. ඔයා හොඳ customer service එකක් දෙනවා. customer service එකක් දෙනවා කියන්නේ ඔයා අපි මේ sell කරපු එකට නෙමෙයි ඊට අමතරව sell නොකර තියෙන භාණ්ඩ වලටත් අපිට customer service එකක් දෙන ඒ කියන්නේ හොඳ service එකක් දෙනවා කියලා පෙන්වන්න උනත් පුළුවන් ඔයාගේ listing එකෙන්. right එතකොට ගොඩාක් කට්ටිය ඇවිල්ලා බලන්නේ ඔයා කවුද කොහොමද කින්ද මන්ද ඒ වගේ දේවල් බලලා තමයි අපි වුණත් එහෙම කඩේකට ගියාම ඒ දේවල් බලනවා. ඉතින් කොහොමද ඔයාට මේක කරන්න පුළුවන්? ඔයාට listing එකෙන් මේක හදාගන්න පුළුවන්. right එතකොට අපි දන්නවා ගොඩාක් කට්ටිය copy කරන එක තමයි කරන්නේ listing එකක් අරගෙන හැම copy paste කරනවා නැත්නම් වෙන tool එකක් අරන් use කරනවා. හැබැයි අවශ්‍ය කරන information ටිකක් නොදා ඉන්න ගොඩාක් listings තියෙනවා මාත් දැකලා තියෙනවා ඒවා දාන්න නැති. ඉතින් ඒ වලින් මෙතන customer කෙනෙක් ඔයාගෙන් භාණ්ඩයක් ගන්නවා කියලා කියන්නේ ප්‍රශ්න අහනවා කියන එකට තමයි. ඉතින් ප්‍රශ්න අහන්න තැනකට ඔයාට කස්ටමර් කෙනෙක් ගෙන්න ගන්න පුළුවන් නම් මෙන්න මේ විදිහට ඔයාට sales ටික වර්ධනය කරගන්න පුළුවන්. right එතකොට your listing your responsibility. ඔයාගේ listing එක තමයි ඔයාගේ වගකීම වෙන්නේ. මේ listing එකේ තියෙන හැම දෙයක්ම ඔයා එකට මේ responsibility අරගෙන තමයි කරන්න ඕනේ. ඉතින් ඒවල වචන වලින් ඒවල කියන දේ වලින් ඔයාට පුළුවන් කස්ටමර් කෙනෙක්ව ඇට්‍රැක්ට් කරගන්න. කස්ටමර් කෙනෙක් ඇට්‍රැක්ට් කරනවා වෙනවා කියන්නේ ඒ කියන්නේ සේල් එකක් වෙනවා කියන එක තමයි. your customer is a human. අපිට ගොඩාක් අමතක වෙන දෙයක් තමයි දැන් අපි කරගෙන යනකොට අපි මේ මෙතන laptop එකේ හරි desktop එකේ හරි phone එකේ හරි message කරනවා. එහා පැත්තේ ඉන්නේ තවත් මිනිස්සෙක් කියන එක අපිට අමතකයි ගොඩක් වෙලාවට. අපි මේක machine එකක් වගේ මේ type කර කර තමයි ඉන්නේ. හැබැයි එයාට අර human කියන්නේ එයාට දැනෙන විදිහට ඔයාට message එකක් යවන්න පුළුවන්. අර මගේ greet and treat videos වල තියෙන ගොඩාක් කතා කරන විදිහ පහුගිය දවස්වල තිබ්බ situation එකට ඒගොල්ලෝ කතා කළා නැති sales ඇති වුණා ගොඩාක් කට්ටියගේ ඒව බලලා. ඉතින් ඒ වගේම තමයි මෙතන කියන්නේත් ඔයාලා human කෙනෙක් මිනිස්සෙක් හැපෙත් ඉන්නවා කියලා හිතලා තමයි මේ message එකක් යවනවා නම් යවන්නත් ඕන. right එයාට හරියට address කරන්න හරියට එයාට කතා කරන හරියට ආමන්ත්‍රණය කරන්න. ගොඩාක් වෙලාට hi කිව්වා නම් ඇති නැත්නම් dear sir ඒ වගේ කිව්වම නම් ඇති. අපි ගොඩාක් කට්ටිය මේක වරද්ද ගන්නවා මේ මුකුත් ආමන්ත්‍රණයක් නැතුවම නිකන් කතා කරන වෙලාවල් තියෙනවා. ඉතින් එහෙම නෙමෙයි අපි මෙහෙම එයාට හොඳට ආමන්ත්‍රණය කළා තමයි කතා කරන්න ඕන. right eBay customers who will read your policies. eBay customers ලා ඔයාගේ policies කියවනවා. right ඒ policy එක eBay එකේ තියෙනවා නැත්නම් ඔයාලා description එකේ දාන්නත් පුළුවන්. හැබැයි ලොකු ඒවා දාන්න යන්න එපා දිගට. look at your photos. ඔයාගේ photos බලන කෙනෙක් අනිවාර්යයෙන්ම හොඳ photos දාන්න ඕන. අපිට ආලියකින් හම්බෙන්නේ නැත්නම් drop ship direct shipping කරනවා නම් ඔයා හොඳ photos ටිකක් දාන්න. refer your feedback. ඒගොල්ලෝ අනිවාර්යයෙන් feedback refer කරනවා. අපිත් එහෙමයි. ඉතින් feedback ටික හරියාකාරව තියෙන්න ඕන. and react to your sales. ඔයාගේ සර්විස් එකට අනිවාර්යෙන් රියැක්ට් කරනවා කොහොමද ඔයා මේවා හැන්ඩල් කරේ. ඉතින් ගොඩක් වෙලාවට සමහරවිට අර මං කියලා තියෙනවා වගේ ගොඩක් අය ඇවිල්ලා මෙතනින් ඔයාගේ අයිටම් ගැන විස්තර අහනවා. එතකොට ඔයා දෙන සර්විස් එක මත එයා ගන්න පුළුවන්. right even though eBay is a virtual marketplace, the customers are real people who make a decision to buy your product or move to the next seller. ඒ කියන්නේ මේක virtual marketplace එකක් වුණාට ඇත්තටම මිනිස්සු තමයි ඉන්නේ. මට මෙතන අර human කියන එක තමයි එළියට ගන්න ඕන උනේ. ඉතින් ඒගොල්ලෝ වාගේ මේ ස්ටෝ එකට ඇවිල්ලා බලලා ඔයාගේ ප්‍රශ්නයක් මොකක් හරි අහලා ඔයා ඒ ප්‍රශ්නයක් අහන්න නැතුව හරි ඔයා හරියට ඒක රිප්‍රසන්ට් කරලා තිබෙන්නේ නැත්නම් ප්‍රසන්ට් කරලා තිබෙන්නේ නැත්නම් ඔයාගෙන් අයිටම් එක ගන්න අවකාශය අර ගොඩක් අඩුයි. ඒකයි තමයි යා ඊට පස්සේ ඊළඟ තව සෙලර් කෙනෙක් ගාවට එනවා. ඉතින් හිතන්න එක view එකක් මම අර කලින් වීඩියෝ එකේ කිව්ව එකයි මම ගොඩක් දේවල් කියද්දි කලින් වීඩියෝ කියලා කියන ඉතින් වීඩියෝස් ටික ගොඩක් තියෙන නිසා. right එතකොට ඒගොල්ලෝ ඇවිල්ලා ක්ලික් එකක් කරා කියන්නේ ඒ කියන්නේ ඔයාගේ ස්ටෝ එකට ඇතුළට ඇවිල්ලා ඒ කියන්නේ ඔයා හිතන්න අර මිලියන ගාණක් ඉන්න බයර්ස් ලගෙන් කස්ටමර්ස් ලගෙන් යූසර්ස් ලගෙන් ඒ කෙනෙක් ඔයාගේට ඇවිල්ලා ඒ කියන්නේ ඔයා ගත්ත ඇත්තටම ජයග්‍රහණයක්. එයා ගත්තොත් විජයග්‍රහණයක්. ඔන්න ඔය විදිහට මම කිව්වේ. right එතකොට ඒ ආපු කෙනාට කොහොම හරි අයිටම් එක සෙල් කරගන්නවා කියන තැන තමයි ඔයා ඉන්න ඕන. ඒ කියන්නේ කොහොම හරි ඔයාගේ මේක ප්‍රසන්ට් කරලා තියෙනවනේ ලස්සනට. හරි ලස්සනට මේක හදලා තියෙන්න ඕන. හරි අලියකින් කොපි කරනවා නම් අපි 10 දෙනෙක් එකතු වෙලා අපි 10 දෙනාගේම ලිස්ටිං එක වගේ. ඉතින් එතනින් ගන්න තියෙන අවකාශය ගොඩක් අඩුයි. හැබැයි 11 වෙනි එක්කෙනා බලනකොට එයාගේ වෙනසක් තිබ්බොත් මොනවා හරි. එයා ගැන කියලා policies ගැන කියලා එයාගේ ෆොටෝස් ටික තව මොන හරි වෙනස් කරලා දාලා අන්න ඒ වගේ වෙනස් කරනවා කියන්නේ තියෙන item එක එයා Photoshop වලින් හදලා ඒ කියන්නේ වෙනස් කරලා පොඩ්ඩක් දාලා දෙනවා පොඩ්ඩක් ඇහැ ගැටෙනවා වෙනස් විදියට. අන්න එතකොට ඔයාව සිලෙක්ට් කරගනි බය කෙනෙක් විදියට මේ ඔයාගේ item එක buy කරන්න. right එතකොට
write a bio about your store. මේකේ වාගේ item එකේ title එක, photos, specification, ඊළඟට photos ඒ ඔක්කොම ඉවුනාට පස්සේ ඔයා ලියන්න වාගේ store එක ගැන පොඩි විස්තරයක්. right, no fancy points. මේකේ fancy දේවල් ලියන්න යන්න එපා. ඔයා කියන්න එපා මම අවුරුදු 12ක් පරණ සෙලර් කෙනෙක්, අවුරුදු 20 දෙක 4 5ක් මම top rated වෙලා තියෙනවා, මම මෙච්චර ගාණක් කරලාද. අන්න ඒව මුකුත් ලියන්න යන්න එපා. බොහොම humbly ලියන්න ඔයාගේ store එක ගැන. right, මගේ store එකේ outdoor tools තියෙන්නේ. මේකේ හොඳම prices තියෙනවා. සර්ට අවශ්‍ය නම් මට කතා කරන්න, මම ඊට වඩා අඩු price එකකට දෙන්න. අන්න ඒ වගේ දේවල් ලියන්න. එතකොට තමයි එක්කෙනෙක් ඔයාගෙන් ගන්න පෙළඹෙන්නේ. එක්කෙනෙක් ඔයාගෙන පැහැදෙන්නේ. මොකද ඔයා ගොඩක් දේවල් එයත් එක්ක communicate කරලා කරගන්න පුළුවන් තත්ත්වයක ඉන්න නිසා. keep it short, resourceful. මේක short තියාගන්න. හැබැයි හොඳට resourceful වෙන විදියට. නැත්තම් වෙන්නේ ඒගොල්ලෝ ඇවිල්ලා බලලා ඕක කියවන්නෙත් නෑ, ලොකුවට තිබ්බු රචනාවක් වගේ පේලි 4ක් විතරක් තිබ්බනම් හොඳටම ඇති. ඔයා කරන්නේ මොකද්ද මේන් කැටගරි එකේ කැටගරි එක දාන්න, නැත්නම් ඔයා අලුතෙන් අයිටම් එකක් දාලා දෙනවා ඒක දාන්න, නැත්නම් උතන ලින්ක් එකක් දාන්න තව අයිටම් එකකට යන්න. අන්න ඒ වගේ දේවල් ලියන්න. ඔයාගෙන විස්තරය කියන්නේ ඔයාගේ ස්ටෝර් එක ගැන විස්තරය. ඔයාගේ විස්තරය කියන්නේ අන්න ඒක පටල ගන්න එපා. ස්ටෝර් එක ගැන විස්තරය ලියන්න. එතකොට ඔයා එතන හොඳ ෆීඩ්බැක්ස් කො එකක් තියෙනවා නම් ඔයා කෙලින්ම ලියන්න. sir please refer my feedbacks කියලාම ලියන්න. එතකොට ඒකම වායාට පුළුවන් වෙයි බලා ගන්න. right, ඊට කලින් බයස්ලා කොහොමද ෆීඩ්බැක් දීලා තින්නේ කියලා. ගොඩක් කට්ටිය ඉන්නවා ෆීඩ්බැක් බලලම ඔයාව සිලෙක්ට් කරගන්න බයස්ලා. right, එතකොට මම අර එකයි කියන්නේ අපි ඩ්‍රොප් ශිපින් මත් ඔන්ලයින් සෙලින් කරනවා, ඩිරෙක්ට් ශිපින් කරනවා කියලා අපි එකක් අරගෙන විකුණනවා. ඒක නෙමෙයි. එතන ඇතුළාන්තේ හැම වෙලෙම යන්න ගිහිල්ලා බලන්න කොහොමද කස්ටමර්ස්ලා බලාගන්නේ, කොහොමද කස්ටමර්ස්ලා සිකියුර් කරගන්නේ, කොහොමද අලුත් කස්ටමර්ස්ලා ගෙන්න ගන්න. අන්න ඒව තමයි, මේක තමයි බිස්නස් එක ඩෙවලොප් වෙන්නේ. නැත්නම් හැමදාම එකම තැන තමයි ඉන්නේ. ස්ටෙප් බයි ස්ටෙප් ඔයා ග්‍රැජුවලි බිල්ඩ් අප් වෙයි. මේ විදිහට ෆලෝ කරන් යනකොට ඔයා නොදැනුවත්වම ඔයාගේ ස්ටෝර් එක හොඳ තත්යකට එයි. ඒ කියන්නේ බුලන්තරම් මෙතන අර ට්‍රැෆික් එක හදන්න. ට්‍රැෆික් හදනවා කියන අර මම කියලා තියෙන ට්‍රැෆික් එක හදන්නත් ඕනේ. ඊට අමතරව කස්ටමර්ස්ලාගේ ක්වෙස්චන්ස් එන්න ඕන. කස්ටමර්ස්ලා බයි කරන්න. අන්න ඒ වගේ ලොකු තැනකට ගෙන්න පුළුවන්. ඒක අන්තිමේටම අපිට අවශ්‍ය වෙන සාරාංශය තමයි අපි කොච්චර ගාණක් මේක උපය ගන්නවද කියන එක. අන්න ඒව තීරණය කරන අපි වෙන මහන්සිය මත කවුරුත් නැත්තම් ඇවිල්ලා එකපාරටම ගයි නෑ. unless it's replica fake brand එකක් නම් විතරක් ඒගොල්ලෝ ඇවිල්ලා අරගෙන ඊට පස්සේ issues එයි. right, හරි. enable best of option. මේකත් මම වෙනම වීඩියෝ එකක් තියෙනවා best of options ගැන. මම මේක description එකේ දාන්නම්. best of option එක enable කරන්න. you may sell your items sooner because of a bargain. best of option එක කියන්නේ ඒක bargain එකක් වගේ. ඔයා ඩොලර් 10කට දානවා නම් කස්ටමර් කියනවා right මට මේක ඩොලර් 7කට දෙන්න. ඔයාට ඒක පාඩු නම් ඔයා තව count off එකක් යවනවා. ඔයා යවලා කියනවා right sir මේක 7.25කට ගන්න. එයා ඊට පස්සේ එකට ඇග්‍රී, එයා එන 7.10. right, ඔය විදියට මේ කවුන්ට් ඔෆර්ස් ටික ගියාට පස්සේ ඔයාට එක තැනක් ඒ ඔයාට ඒක දිය හැකි. එතකොට ඔයා බලන්න ඔයාට කොච්චර percentage එක profit එකක් තියෙනවද කියලා. අන්න ඒ ටික check කරලා ඔයා මේ බහණ්ඩ විකුණ ගන්න පුළුවන්. ඉතින් කේවල් කරනවා කියන්නේ මේකට අපි ගොඩක් දැකලා තියෙනවා. අපිත් කේවල් කරලා ගන්නවා. ඉතින් කේවල් කරනවා කියන item එක sell කරගන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඉතින් බයිට් now වල ඔයාගේ තියෙනවා නම් items ඒවට අනිවාර්යෙන් best of option එක දාන්න. එතකොට අනිවාර්යෙන් මතක තියාගන්න profit margin එක ගැන සලකලා බලන්න. profit margin පොඩි ඒවා අඩු ඒවා දාන්න යන්න එපා. එතකොට profit margin ගැන බලනකොට ඔක්කොම fees අඩු කරන්න. ඔයාගේ මොනවාද promoted ඒවා, එතකොට eBay fee, PayPal fee ඔක්කොම අඩු කරලා තමයි ඔයා check කරගන්න ඕන. right, answer questions. මේක තමයි වැඩිපුරම අනිවාර්යෙන්ම ඔයා focus කරන්න ඕන එක. ඔයා හරියට මේවට ආන්සර් කරනවා. to gain respect you should give respect. මේක අපේ ජීවිතයේ වලත් ගන්න පුළුවන් දෙයක්. ඔයාට respect එකක් ඔයා earn කරන්න, ඔයාට ලබා ගන්න ඔයා අනිත් කෙනාට respect කරන්න ඕන. එයා මොන දේ කිව්වත් ඔයා එයාට respect එකක් දෙන්න ඕන. එතකොට තමයි ඔයාට respect එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට customer කෙනෙක් ඔයාට සමහරට බයින්න පුළුවන්. බැනලා මේ දාන්න පුළුවන් මේමයි මේක පරක්කු නෑමයි සමහරලාවට මේ කුණුහරුපුණත් කියන්න පුළුවන්. ඔයා ඒකට බෑඩ් කියන්නේ නෙගටිව් විදිහට එක බලන්න, පොසිටිව් විදිහට අරගෙන කියන්න sorry sir මේ දේ වුණාට මේ මොනවාද eBay policies වලට අනුව මම වැඩ කරලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් සර් මේක දිගින් දිගටම මට මේක කරන්න ඕන, මට threaten කියලා සර්වර් ඉන්ෆෝම් කරන්න පුළුවන් උත් කියලා කියන්න. ඒ වගේ මෙසේජ් එකක් දාන්න ඕන. questions කියන answer series එකක් ගිහලා අන්තිමේටම ඔයාට මුකුත් කරගන්න බැරි නම් විතරයි. මොකද ඔයාට ඒ වේදිකාවට කියන්න පුළුවන් මම eBay එකට ඔයා කම්ප්ලේන් කරනවා කියලා. එතකොට නැවති. ඔයාට උතර behavior එක තේරෙනවා කතා කරන්න යද්දී customer කෙනෙක් කොහොමද කියලා. මොකද customer කෙනෙක් කවදාකවත් එහෙම කතා කරන්නේ නැහැ. සමහරවිට ගොඩාක් customers ලියන ඕගොල්ලන්ටත් experience ඇති. ඒගොල්ලෝ පාඩු වින්දරාගෙනම කියනවා ඊළඟ පාර මේ වගේ දේවල් කරන්න එපා.
එහෙම කියලා කියන ගොඩාක් කට්ටිය ඉන්නවා කියන හොඳ සෙලර්ස්. අන්න ඒගොල්ලොන්ව තමයි ඔයා අඩුම ගානේ ඒ වගේ කට්ටියව මාක් කරගන්න, නෝට් ඩවුන් කරගන්න. එතකොට ඔයාගේ අලුත් අයිටම් එකක් දානකොට ලිස්ට් කරනකොට ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම යවන්න. අර මං කිව්වේ ෆ්ලයර් එකක් යවනවා වගේ ඒගොල්ලන්ට යවන්න. ඒගොල්ලෝ ගොඩාක් respectable customers ලා. අන්න ඒගොල්ලන්ව තමයි ඔයාට ඉදිරි ගමනට ඔයාව තියාගන්න ඕන හොඳ customers ටික. ඉතින් ෆිල්ටර් කරගන්න ඔය ඔක්කොම ෆිල්ටර් කරගෙන තමයි කරන්න ඕන අනිවාර්යයෙන්ම හරියට customers ලව ආමන්ත්‍රණය කරන්න. Right. The more you practice, the more customer sales you will get. ඔයා මේක practice කරන්න නොදැනුවත්වම මාසෙ දෙක තුන යනකොට ඔයා නොදැනුවත්වම ඔයාට customers ලයි customers ලා කියන්නේ sales හැදේ. ඉතින් ඒකයි අර guidance එක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් channel එකේ guidance එක ඔක්කොම තියෙනවා. ඔයා try කරන්න පුළුවන් තරම් මේ විදියට customers ලව focus කරගන්න. ඊට අමතරව ඔයාගේ description එක ලස්සනට හදන්න. හැම වෙලේම මතක තියාගන්න item එකේ තියෙන portion එක. ඒ කියන්නේ item එකකට ඔයා description එකේ තැනක් දෙන්න ඕන 80ක් 90ක්වත්. ඔයාගේ ඉතුරු ටික වෙන්න ඕන 10%ක් වගේ. ඔයා ගැන මේ කියන ඒවායි policies ගැනයි 80ක් 90ක් තිබ්බොත් මේ item එකට දෙන portion එක අඩුයි. එතකොට item එක එතන පේන්නේ නැහැ. item එක ගැන වැඩි කරන්න ඕන. හැබැයි අර දින ටික ගොඩාක් effective accurate pin point එකට දෙන්න ඕන. තියන්න ඕන. නැත්නම් ඒගොල්ලෝ ඒකින් වැඩක් වෙන්නේ නැහැ. right හිතනවා දෙයක් ගන්න ඇති කියලා වැදගත් දෙයක් ඇත්තරම මේ ප්‍රැක්ටිස් කරන්න මේක ඔයාට අනිවාර්යයෙන්ම සේල්ස් ලැබෙයි මේක එක දිගට කරගෙන යන්න තව කෙනෙක්ටත් මේක කියලා දෙන්න ඒකෙන් එයාට උදව් වෙයි right එහෙනම් thank you very good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ sister channel එක තියෙනවා epel hub එක subscribe කරන්න fb එකේ group එක තියෙනවා epel dropshipping hub එකට join වෙන්න page එක තියෙනවා ඒ ඔක්කොම description එකේ තියෙනවා links ටික කැමති නම් join වෙන්න දෙයක් ගන්න පුළුවන් නම් ගන්න දෙයක් ගන්න බෑ කියලා හිතනවා නම් එතන රැඳෙන්න එපා තව තැනකට ගිහලා ඔයාගේ දැනුම පෝෂණය කරගන්න මේ තියෙන මේ online selling කියන platform එකේ drop shipping direct shipping eBay selling platform එකේ හරියට ඔයා ඉගෙනගෙන ඉදිරි ගමනක් හරියාකාරව යන්න ඒකෙන් ලැබෙන support එක epel එකේ 100ට 1 නම් ඒ 100ට 1 අරගෙන අනිත් තැන් වලින් ඉතුරු 99 ගන්න right thank you all the very best bring model to Sri Lanka happy selling